ඔයාලට සුබ දවසක් හැමෝටම. ඉතින් thumbnail එකේ තියෙන වගේ මම අද කතා කරන්න ආවේ පතංජලි යෝග සූත්‍රවල එන දෙවෙනි යෝග සූත්‍රය ගැන. ඒක තමයි යෝග කියන්නේ මොකක්ද කියන එක. නැත්නම් යෝගවල ඩෙෆිනිෂන් එක විදිහට දීලා තියෙන්නේ. දාස් චිත්ත වෘත්ති නිරෝධා. මේ කියන්නේ මොකක්ද? ඒ කියන්නේ අපි යෝගා කියන්නේ මොකක්ද කියලා තමන්ට දැනෙන දේ කිව්වොත් එහෙම කෙනාට එක එක විදිහට යෝග දැනෙන්න පුළුවන්. මම කියන්නේ මේ යෝග කරන අයට. එතකොට ඒ කියන්නේ යාළගේ ජීවිතේ ට්‍රාන්ස්ෆෝමේෂන් එකක් වෙච්ච එකක්. ඒ වගේම යාළගේ බොඩි එක ලස්සන කරපු දෙයක්. ඒ වගේම යාළගේ ලෙඩ රෝග නැති කරපු දෙයක්. ඒ වගේම යාළගේ අර මානසික නිදහස, ස්ට්‍රෙස් රිලීස් කරපු දෙයක් විදිහට එක්කෙනා යෝග දකින්න පුළුවන්. කොහොම ගත්තත් යෝගවල බෙනිෆිට්ස් තියෙනවා. ඒක හැමෝම දන්නවා. ඉතින් ආධ්‍යාත්මික පැත්තට යන කෙනෙක් විදිහට යෝග කියන දේ මගේ ජීවිතේට කොහොමද දැනුනේ කියන එක මම කතා කරා මගේ පළවෙනි වීඩියෝ එකේ. ඉතින් මම මේකෙන් කියන්න ආවේ යෝගවලට පතංජලි ඍෂිතුමා දීලා තියෙන ඩෙෆිනිෂන් එක මොකක්ද කියලා. ඒක තමයි යෝගවල හරි අර්ථය කියලාත් මට තේරුණා. ඒ කියන්නේ යෝග චිත්ත වෘත්ති නිරෝධා කියලා කියන්නේ යෝග කියලා කියන්නේ චිත්ත වෘත්ති වල නිරෝධය. කියන්නේ චිත්ත කියලා කියන්නේ මේ අපේ සිත. අපිට අපි දන්නා මේක කතා කරන හැමෝම මං හිතන ආධ්‍යාත්මික පැත්තට ඉන්න බහුතරයක් මාත් එක්ක එකතු වෙලා ඉන්නවා කියලා. ඉතින් අපි දන්නනේ අපේ සිත. එතකොට චිත්ත කියන්නේ මේ සිත කියන එක නැත්තම් අපේ මනස ඒ වගේ ඇති වෙන වෘත්ති. වෘත්ති කියලා කියන්නේ සිතේ වෘත්තිය. නැත්තම් කාර්යභාරය වගේ. සිතෙන් මොකද කරන්නේ හැමතිස්සෙම අපිට සිතුවිලි දෙනවා. සිතේල ඇති වෙනවා ඒ දේවල් වෙන්නේ සිතෙන් කියලා අපිට තේරෙනවානේ. එතකොට අපේ සිත සහ චෛතසිකයන් චිත්ත සහ වෘත්ති සිතේ කාර්යභාරය මොකක්ද? සිතුවිලි ඇති කරනවා නැති කරනවා. ඕකනේ. නැත්නම් මනස මැවීම ඇති කරනවා නැති කරනවා. තමයි මේ චෛතසිකයන් කියලා සරලව ගන්න පුළුවන් අපිට. එතකොට මේ සිත සහ සිතුවිලි කියලා ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ නිරෝධය පතංජලි ඍෂි කියන්නේ මෙන්න මේ සිතේ සහ චෛතසිකවල නිරෝධය දකින තමයි යෝග කියලා කියන්නේ කියලා. නිරෝධය. එතකොට යෝග කියන්නේ මම කියන ආධ්‍යාත්මික ගමනකට, ඒ කියන්නේ අපේ ජීවිතේ ට්‍රාන්ස්ෆෝමේෂන් එකකට තියන්න පුළුවන් හොඳම පියවරක් තමයි යෝග කියලා කියන්නේ. ඒක මම මෙහෙම ගත්තොත් එහෙම දැන් මම කතා කරානේ යෝග කියලා කියන්නේ ආ කියන විදිහට චිත්ත නිරෝධය. හරි. දැන් අපි දකින්නෙම ජීවිතේ මේ හටගන්න දේවල්, මේ තියෙන දේවල්, මේක නැතිවීමක් ගැන අපිට පේන්නේ නැහැනේ. යම්කිසි මොහොතක් එනවනේ අපිට මේක සිහිනයක්, මායාවක් කියලා දැනෙන මොහොතක් කෙනා. අන්න ඒක තමයි මිනිසු නිරෝධය දකින අවස්ථාව. ඒක කවුරුවත් කිව්වට ඒක දැනුමින් කියන එකක් නෙමෙයි. ඒ කියන්නේ තමන් කොහොද කලාව ඉඳලා එක්ක තමන්ගේ අත්දැකීම් වලින්ම ඒ වගේ නැත්තම් කල්යාණ මිත්‍රයෙක්ගෙන් වචන මොකක් හරි ලොකු වචනයකින් ඒ කියන්නේ එයාව වෙනස් කරන්න පුළුවන් තරම් ලොකු වචනයකින් ඒ වගේ දෙයකින් පස්සේ ජීවිතේ ට්‍රාන්ස්ෆෝමේෂන් එකක් වෙන්න පුළුවන්. එතනින් එයාට දැනෙනවා මට මේ ඇති වෙන සිතුවිලි උනත් නිෂ්ඵලයි කියලා. ඒ කියන්නේ යම්කිසි සිදුවීමක් වෙනවා ජීවිතේ මම දකිනවා මේ හටගන්න සියල්ලම නැති වෙනව නේද කියලා. ඒ කියන්නේ මෙතන පෙන්වන්නේ මායාවක් නේද කියලා. එතනින් එහාට මිනිස්සු යන්නේ නැහැ. මිනිස්සු හිතනවා ඔන්න මම දැන් නිර්වාණය දැක්කා එහෙම කියලා. එතකොට ඒක නෙමෙයි දැන් මෙතනින් එහාට තමයි ඔයා ගමන පටන් ගන්නෙ. ඒ කියන්නේ ඔයා නිරෝධයක් දැක්කා හරි. ඒක තමයි සිහින ලෝකයක් කියලා දැක්ක මෙතන තියෙන්නේ ප්‍රොජෙක්ෂන් එකක් මායාවක් බටහිර ලෝකෙන් දැන් කියන්නේ මොයි ටිකනේ. ඉතින් දැන් මම ඒක දැක්කා. ඉතින් දැන් මම සම්පූර්ණයි කියලා හිතන් ඉන්නවා. ඉතින් එහෙම එකක් නෙමෙයි නිරෝධය කියලා කියන්නේ. ඔව් අපි දකිනවා මේක සිහිනයක් මායාවක් කියලා. එතනින් එහාට අපි කොහොමද ජීවිතේ ගෙනියන්නේ? එතනින් දැන් ඔයා නිවන් දැක්ක හරි මොකක් හරි කියනකොට අහංකාරයක් එනවනම් ඒක නිවැරදි නිවන නෙමෙයි. ඔයාට ඊට පස්සෙත් ඒ කියන්නේ මේ ලෝක ජීවත් වෙන්න එපා. එතනින් එහාට කොහොමද මම ජීවත් වෙන්නේ? අන්න ඒ කියන දේ. එතකොට යෝග කියලා කියන්නේ මෙන්න මේ පියවරට එන්න ඔයාට තියෙන කෙටිම මාර්ගයක්. කෙටිම මාර්ගයක් සහ එතනින් එහාට ගමන යන්නේ කොහොමද කියන එක ගැන හොඳ අවබෝධයක් Tamanට ලැබෙනවා. ඒක අපි මෙහෙම ගත්තොත් එහෙම දැන් මෙන්න මේ
මට දැනෙනවානේ මම ඉන්න ස්වභාවයක් හැමෝටම දැනෙනවා. ඒක පොඩ්ඩක් මම මේ කතා කරන එක තේරෙන අයට තේරෙනවා. මට ඇතුළට දැනෙනවානේ මම ඉන්න ස්වභාවයක්. මේ ඉන්නේ මම inner self කියන එක්කෙනා කියලා හිතන්නකෝ. මම කියලා මෙන්න මේ දැනෙන ගතිය. හරි. මෙයාට මොකද වෙන්නේ? දැන් අපිට සිතුවිලි කියන දේවල් එන්නෙම මොකක්ද? එක්ක අනාගත මේ අතීතෙකින් නැත්තම් අනාගතයකින්. මෙන්න මේ අතීතයයි අනාගතයයි අතරනේ අපි දෝලණය වෙන්නේ හැමතිස්සෙම. අපි හැමතිස්සෙම දෝලණය වෙන්නේ මේ අතීතයයි අනාගතයයි අතර. මෙන්න මේව තමයි වෘත්ති කියලා කිව්වේ. සිතුවිලි නැත්තම් චෛතසිකයන්. මේක හැමතිස්සෙම තමන්ගේ ඉනර් සෙල්ෆ් එක වටා හැමතිස්සෙම දෝලණය වෙමින් තමයි තියෙන්නේ. අපි අතීතයට යනවා අනාගතයට අතීතයට යනවා අනාගතයට යනවා. ගොඩක් වෙලාවට අපි ඉන්නේ මේක ඇතුළේනේ. මේ රවුම මෙන්න මේක. මෙන්න මේ පිට එකේ තමයි අපි ඉන්නේ. අපි හැමතිස්සෙම අර අපේ ඉනර් සෙල්ෆ් එක අපි නැහැ. අපි ගොඩාක් වෙලාවට ඉන්නේ මෙන්න මේ බාහිරත් එක්ක. බාහිරේ කියන්නේ අපි තුළම ඇතිවන සිතුවිලි සමුදායක්. ඒකට අපි ගොඩක් වෙලාවට ඉන්නේ මෙන්න මේකත් එක්ක. එතකොට අර පතංජලි ඍෂි කිව්වේ මෙන්න මේ අතීත අනාගත ඉන්න ඒවා ඇතිවීම නිරෝධ කිරීම සහ මෙන්න මේ ඇතුළට නැත්තම් මේ වර්තමානයේට අතීතයත් අනාගතයත් ඉතින් මෙන්න මේ වර්තමානයේ තුල තමන්ව තියා ගැනීම තමයි යෝග කියලා කියන්නේ කියලා. එතනින් ගමන නිම වෙන්නේත් නැහැ. තමන් වර්තමානයට ආවා, තමන් නිරෝධයක් දැක්ක. එතන හිමේ කියලා තමන් එතනින් එහාට මේක යන්න ඕනේ නැහැ කියලා හිකුත් නැහැ. එතනින් තමයි තමන්ගේ අහංකාරය බිඳහෙලමින් මේ ගමන පටන් ගන්නෙ. තේරෙනවද මං කියන දේ? ඉතින් ඇයිම අපි දැන් මිනිස්සු ඇයි මේ විදිහට අතීතයක් අනාගතයක් විදිහටම සිතුවිලි එන්නේ? ඒක තමයි මනුස්සය හැදිච්ච විදිහ. ඒ කියන්නේ හරියට පරිණාමයෙන් ආවම මේක ස්ටෝර් කරගන්නමනේ අපිට එන data ස්ටෝර් කරගන්නමයි. අපේ ප්‍රන්ටල් කෝටෙක්ස් එක එන්න දියුණු වුණා පරිණාමයත් එක්කම. ඒකෙන් හැමතිස්සෙම බලන්නේ මොකද තර්ක කරන්න. සහ එයා බලන්නෙම මෙන්න මේ data ටික එකතු කරගන්න, රැස් කරගන්න, මතකයක් විදිහට එකතු කරගන්න. මතකයේ කියන එක ගොඩක් වැඩි. ඒ වගේම තමයි ඉලූෂන් කියන එක. අනාගතය. අපි මේ වාඩිගෙන ඉන්නවා අපිට දවස් දෙකක් ඉස්සරහෙන් තියෙන ඒවා. නැත්තම් දැන් මීට පස්සේ විනාඩි 5කට පස්සේ මම කරන්නේ මොකක්ද? නැත්තම් මම අවුරුදු 10කට පස්සේ කරන්නේ මොකක්ද කියන එක ගැන එයාට අර ඉලූෂන් කරන්න තියෙන හැකියාව. මතකය සහ ඉලූෂන් කරන්න තියෙන හැකියාව. ඔන්නේ අතීතය අනාගතය කියන දේවල් එන එකමනේ අපිට තියෙන ප්‍රශ්නේ. එහෙනම් අපිට මතකයක් තියෙනවා. ඒ මතක හැමතිස්සෙම අපිට වද දෙනවා. අපි මතක මෙනෙහි කර කර අපි ඒව තව තව රස විඳිනවා. ඒකයි මෙන්න මේ ඉලූෂන් එකයි. අපි අනාගතය ගැන ගොඩාක් වොරි වෙනවා. මේක කරන්න ඕනේ, මේක කරන්න ඕනේ, මේක වේවි, මෙහෙම වේවි කියලා හැමතිස්සෙම අපි කරන ඉලූෂන් එකක් ගොඩනගනවා. අපි මවනවා දේවල් ටිකක්. ඉතින් ඒ දේ ඒ විදිහට වෙන්නේත් නැහැ. එතකොට වෙන්නේ නැතිකොට මොකද වෙන්නේ? දුකයි. මතකයන් එක්ක මොකද වෙන්නේ? ඒ දේවල් එහෙම වුණා කියලා දුකයි. ඒක අපි මතකයක් උනත් හැමතිස්සෙම අපි ඕක ආයි මෙනෙහි කරන්නනේ අපිට ඕක රැඳිලා ස්ටෝර් වෙලාම තියෙන්නේ. නැත්නම් දැන් අපිට හැම මතකයක් මේ දවස්වල වෙච්ච අපිට දුක හිතෙන හැම දෙයක්ම දැන් මතක නැහැනේ. වෙච්ච ප්‍රබල දෙයක් ආයි මතක් වෙච්ච දෙයක් නේ අපිට මතක් වෙන්නේ. ඉතින් අපි හැමතිස්සෙම ඉන්නේ මෙන්න මේ එළියේ රවුමේ. එළියේ මෙන්න මේ අතීතයි අනාගතයි බාහිර පැත්තේ මේ දේවල් වලම තමයි අපි ඉන්නේ. මේ ඉන්න සෙල්ෆ් එක අපි ඉන්නේ නැහැ. ඔන්න ඕක තමයි යෝග කියලා පතංජලි ඍෂි කතා කරේ යාගේ දෙවන සූත්‍රය. ඉතින් යාගේ සූත්‍ර 196ක් තියෙනවා. එතනින් මම ඉන්න මේ චිත්ත නිරෝධය කරාට පස්සේ යන මාර්ගයක් තියෙනවා. මේ 196න් ඒක කියලා දෙනවා. පස්සේ කොහොමද යන්නේ? අපි මනසින් එහා. දැන් මනස සිත කියන දේ නම් මේ දෙය කරන්නේ. ඒ දේ අපි ඉක්මව දකින්නේ කොහොමද? මම දැන් මේක දැක්කා. ඒකේ ඉක්මව මම දකින්නේ කොහොමද කියන එක කියලා දෙන්න. ඉතින් අපි ඉස්සරහට මේ දේවල් ගැන කතා කරමු. ඉතින් මට ඕකයි අද කියන්න ඕනේ උනේ. ඒ කියන්නේ මේකේ ආධ්‍යාත්මික පැත්තකුත් තියෙනවා යෝගවල. ඒ කියන්නේ ගොඩක් අය දකින්න මේ යෝග කියලා කියන්නේ ස්ට්‍රෙචින් පැත්ත, නැත්නම් ආසන, ප්‍රාණායාම ඔය දේවල් විතරනේ art of the life. ඒ කියන්නේ ජීවත් වෙන විදියක්. ඇත්තටම මේක හොඳ ජීවත් වෙන විදියක්. ඒ කියන්නේ යෝගවල තියෙනවා අපි කර්ම යෝග, රාජ යෝග කිය මන්ත්‍ර යෝග. ඔය වගේ ගොඩක් යෝග තියෙනවා. ඉතින් අර ඒක අපේ ජීවිතේටම එකතු කරගන්න පුළුවන්. අපේ ජොබ් එකක් හරි මොකක් හරි දේවල් කරද්දී ඒ ඉද්දී කියන්නේ යෝග ජීවිතේටම එකතු කරගන්න පුළුවන්. ඒක හොඳයි. ඇත්තටම හොඳ දෙයක්. ඉතින් අනිවාර්යෙන් මම දන්න දෙයක්ත් තමයි යෝගවලට එන අය
කොහොමද අධ්‍යාත්මික පැත්තක් එයාලට ටච් වෙනවා. මොකද එයාලා එක්ක ඉන්න කාලය වැඩි වෙනවානේ. අපි කරන සරල ආසනයකින් පවා එයාලා එක්ක මේ මොහොතේ ඉන්නවා. මොකද මේ මොහොතේ ඉන්නේ නැතුව අපි ආසනයකට යන්නවත් බෑ. අපේ බැලන්ස් එක කියන්නේ අපේ මයින්ඩ් එකත් එක්කමනේ මේක මේව වෙන්නේ පොඩි එක. ඉතින් ඒක මට කොහොමත් ඔප්පු වෙලා තියෙන දෙයක්. ඒ කියන්නේ යෝගවලට යොමු වෙච්ච මිනිස්සු ඉන්නවා නම් අනිවාර්යෙන් යාළගේ ආධ්‍යාත්මික පැත්ත දිනු වෙනවම තමයි. ඒ කියන්නේ ඔයා මෙතනට එන්න පුළුවන් මට ලස්සන වෙන්න ඕනේ, මට ෂේප් වෙන්න ඕනේ, මට බර අඩු කරගන්න ඕනේ, මෙන්න මේ ඇඩ්වාන්ස් පෝස් එක කරන්න ඕනේ කියලා. ඒ වුණාට යාට කාලයක් යද්දී මේක ටච් වෙනවා අනිවාර්යෙන්. කියන්නේ එයා එක්ක ඉන්න කාලය වැඩි වෙනවානේ. යාට මේකත් එක්ක ආස හිතෙනවා, ඒකත් එක්ක හරි කම්ෆර්ටබල්, ශරීරය නිරෝගී, මනස නිරෝගී, ස්ට්‍රෙස් එක නැහැ. ඒකත් එක්ක එයා අනිවාර්යෙන්ම මේ පැත්තට යොමු වෙනවා. අනිත් එක තමයි මෙන්න මේ චිත්ත නිරෝධය. දැක්ක කවුරු හරි සිහිනයක් මායාවක් කියලා දැක්ක කවුරු එතනින් එහාට එයාට අර ලෝකෙට එන්න බෑ. එයා දිගින් දිගටම යන්නේ මේකත් එක්ක. එයාට කාලයක් එනවා මෙතන ටච් මෙතන අර එයා ඒන් පස්සේ මේ ගවේෂණය තවදුරටත් ගෙනියනවා. කියන්නේ එතනින් ඉවර නැහැ. එයා කියන්න එන්න පුළුවන් ඒ උනට එයාට තේරෙනවා තව මොනවා හරි තියෙනවා කියලා. මොකද එතන නෙමෙයි ස්ටොප් එකේ. එතන තමයි හරි පටන් ගන්න. එතනින් එහාට තමයි ගමන තියෙන්නේ. ගමනෙත් එයාට තැනක් එනවා. ගුණවරයෙක්ගේ අධ්‍යක්ෂතාවය නැතුව තනියම යන්න. කියන්නේ මේකයි මම යන්න ඕනේ පාත් එක කියලා. මනසින් එහා දැක්ක කෙනෙක්ට ඒක අනිවාර්යයෙන්ම කවදා හරි උදා වෙනවා. ඉතින් ඔය ටික තමයි මට අද කියන්න ඕනේ ඔයාලත් එක්ක. ඉතින් කරලා බලන්න අපි ඉස්සරහට පතංජලි යෝග සූත්‍රවල එන වැදගත් කාරණා කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට යම් කිසි දෙයක් දැනගන්න ලැබුණයි කියලා. ඉතින් ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් හැමෝටම.